Hi guys, කොහමද? අද අපි ඊතුවරයා කැමරට කොත්තු හදන්න. ඉතින් අපි ළඟම ගෙවල් ගාවම තියෙන කඩේකින් පරාට රොටි ගෙනාවා. ඉතින් දැන් මේ හදන්න තමයි යන්නේ. මේ විදිහට මුලින් පරාට රොටි ටික පොඩි කෑලි වල කපා ගන්න ඕනේ. ඊට පස්සේ භාජනයක් අරගෙන ඒක රත් වෙන්න තියලා ඒකට තෙල් දාගන්න ඕන. තෙල් ටික රත් වෙගෙන ඉඳි තලාගත්ත ඉඟුරු සුදු ලුණු රම්ප කරපිංච ලුණු එන්න දාගන්න ඕන. සුදු ලුණු වගේ නම් ගොඩක් දාගන්න. එතකොට හොඳ රසයක් එනවා. ලුණු සුදු ලුණු ටික තෙම්පරාදු වුණාට පස්සේ ඒකට දාගන්නවා කපාගත්ත කැරට්, ලීක්ස්, ගෝවා ඒ ටික. එළවලු ටිකත් හොඳට තෙම්පරාදු වුණාට පස්සේ බිත්තර දාගන්නවා. කොත්තු එකට අපි චිකන් මේ වෙනම කරි එකක් හදාගත්තා. මේ දාන්නේ ඒකේ හදාගත්ත චිකන් ටික මුලින් චුට්ටක් ෆ්‍රයි වෙන්න දානවා. චිකන් ටිකත් බෙදුනට පස්සේ උඩින් දාගන්නවා ටිකක් අමුවෙන් හැපෙන්න ඕන නිසා ලීස්. ඊට පස්සේ ටිකක් ලොකුවට කපාගත්ත ලුණු. මේ වෙලාවේ රසායන ලුණු ගම්මිරිස් දාගන්න. දැන් කපාගත්ත පරාට රොටි ටික දානවා. පොඩි කෑලි වලට කපලා තියෙන්නේ. දැන් හොඳට මික්ස් කරගන්න ඕනේ. ඒක මම හොදිත් දානවා අපි. එතකොට අර රොටි ටිකත් හොඳට තැම්බිලා එනවා. මේ තියෙන ගෙදරම හදාගත්ත රසමස කොත්තු එක. ඉතින් අඩු වියදමකින් හදාගන්න පුළුවන්. කොත්තු එකක් ගන්න කියනවට වඩා අඩුවට පරාට රොටිත් ගන්න පුළුවන්. රසට රසකාරකමකුත් නැතුව ගෙදරම බය නැතුව හදාගන්න පුළුවන්. thank you so much ඔයාලා මේ වීඩියෝ එක දිගටම බලුවට. channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා subscribe කරන්න. පාලින් කමෙන්ට් කරගෙන යන වීඩියෝ එක හොඳයි නම්. ඔයාලටත් පුළුවන් මේ වගේ ගෙදරම පොඩි අමුද්‍රව්‍ය ටිකකින් හදාගන්න. එහෙනම් අපෝ වීඩියෝ එකකින් හම්බ වෙමු. thank you so much වීඩියෝ එක ඉවර වෙනකම් බලුවට. සුබ දවසක්.